ආයුබෝවන්, සුබ දවසක්. මං අද කියන්නේ සමහරු ඇත්තට මේවට හිනා වෙන්න පුළුවන්. හැබැයි මේවා හිනා වෙන එක මට ප්‍රශ්නයක් නෑ. නමුත් මම දන්න දේ කියනවා. ඕනම රෑක ඕනම කරුවලක කැලේ මැදින් යනවනේ. දැන් අපි මේ වගේ කැලෑවල මෙහෙම යනවා, මෙහෙම යනවා. මෙහෙම යනකොට සත්තු සර්පයෝ ඉන්නවා, විසකූර සර්පයෝ ඉන්නවා. එතකොට අපි මේ පොඩි ගාථාවක් තියෙනවා. ඒක කිව්වම සතෙක් සර්පයෙක් කකුල් දෙක උඩින් ගියත් ඌ දෂ්ට කරන්නේ නෑ කියලා කියනවා. මේවා සමහර විට පිළිගන්නේ නැති වෙයි. මේවා මේ වීව්ස් බලාගෙන කරන දේවල් නෙවෙයි. මෙන්න මේ කකුල් දෙක තමන්ගේ ඕන් සර්පයා සත්වා භගවා දෙරණේ නමක් කියලා ගාලා තුන් පාරක් කියලා ගහලා ඕන කැලේක යන්න පුළුවන්. හරි? ඕනම කැලේක මේ යන්න පුළුවන්. මේ මම යනවනේ මේ. මේ අය මගේ දනිසටත් උඩ වල්. නමුත් මම යනවා. මේ වගේ කුණු කටුවෝ කරවලයෝ කියන ඕන සත්තු ඉන්න. හැබැයි දෂ්ට කරන්නේ නෑ. හැබැයි සමහර මේවා විහිළුවට ගනී. ඒක ප්‍රශ්නයක් නැහැ. නමුත් තවත් කෙනෙකුට දන්න දේ ඉගන්වන එක තමයි මගේ යුතුකම. ගාථාව මතකයිනේ? ඕන් සර්පයා සත්වා භගවා දෙරණේ නමක්. එහෙම කියලා තුන් පාරක් තමන්ගේ කකුල් දෙකට කියලා පාරක් ගහගන්න. මම දන්න දේ මම කියලා දෙනවා. පිළිගන්න එක නැති එක ඒක ඔයාගේ වැඩක්. එහෙනම් හැමෝටම ජය වේවා, තෙරුවන් සරණයි. මේ තියෙන මගේ කුඹුර තව දවස් 5කින් විතර කපන්න තියෙනවා. එහෙනම් හැමෝටම ජය වෙන්න කියලා ප්‍රාර්ථනා.